සුබ දවසක් මගේ යාළුවෝ සියලු දෙනාටම. ඔන්න ඔයාලට තිබිච්ච ප්‍රශ්නයකට උත්තරයක් ඔන්න අරන් ආවා. ඔයාලගේ වෙබ්සයිට් එකට එහෙම නැත්නම් ඔයාගේ බ්ලොග් සයිට් එකට එහෙම නැත්නම් ඔයාගේ YouTube channel එකට traffic එක නැත්නම් කියන්නේ traffic කියන්නේ මිනිස්සු ඇවිල්ලා බලන්නේ නැත්නම් මෙන්න තියෙන solution එකක්. ඒ solution එක ගැන කතා කරන්න තමයි අද වීඩියෝ එක අරන් ආවේ. skip කරන්න එපා. වැඩි දිග නෑ වීඩියෝ එක. මතක ඇතුව මගේ channel එක subscribe කරලා bell icon එක ඕල් කරන්න කියලා ඔන්න කියනවා. හරි. අද මේ සයිට් එකට දෙන්න description එකේ දාලා තියෙන link එක simpletraffic.com. මේකට ආවට පස්සේ ඔයගලන්ට දවස් 5ක් free දෙනවා. මේකේ ඔයාගේ links එහෙම නැත්නම් YouTube channel මේකට දාලා මෙන්න මෙතනට ගෙනහලා paste කරන්න තියෙන්නේ. link එක මොකක් හරි වගේ affiliate link එකක් හරි එහෙම නැත්නම් ඔයාගේ blog site එකේ link එක හරි එහෙම නැත්නම් ඔයාගේ Facebook page එකේ එහෙම නැත්නම් ඔයාගේ YouTube channel එකේ link එක ගෙනහලා මෙතන ගෙනහලා paste කරන්න. paste කරාට පස්සේ ඔයාලට දවස් 5ක් මේක free හම්බ වෙනවා. දැන් මේකට යන වියදම මොකක්ද කියලා දැන් මේ වගේ ලොකු traffic එකක් ඔයාලට බලන්න පුළුවන්. එක රටකින් නෙමෙයි all countries worldwide traffic එකක් ඔයාලට හම්බ වෙනවා. ඒ වගේම මේකේ ඔයගොල්ලෝ package එකක් buy කරගන්න වෙනවා යාළුවනේ. නැත්තම් මේක කරන්න බෑ. මේ buy package පිළිබඳව මම පොඩ්ඩක් පල්ලට ඔයගොල්ලන්ට පොඩ්ඩක් ඇවිල්ලා බලන්න පුළුවන්. මේක ස්ටෝර් කරන්න පල්ලට. ඔයාලට මෙතනින් කියන ඔයගොල්ලෝ hot plan එකක් හැටියට යනවලු. ඒක හැබැයි මාසෙකට $50ක් ඔයගොල්ලෝ යනවලු. ඉතින් මේ මාසෙකට $50ක් යන්න ඉතින් අපේ වත්කමක් නැහැ නෙච්චර. ඉතින් ඒ නිසා ඔයා කැමති plan එකක් වඩ පුළුවන්කමක් තියෙනවා නම් මේ festival plan එක sorry. අර පුළුවන්කමක් තියෙනවා නම් festival plan එක buy කරන්න. ඒක start trial කියලා තියෙන මෙන්න මෙතනින් trial එකක් අපිට හම්බ වෙනවා දවස් 5ක් මේ හැම එකකටම. ඉතින් ඒ නිසා ඔයගලන්ට no issue මේක වැඩ කරනවද නැද්ද කියලා බලා ගන්නත් පුළුවන් අපිට එතකොට. අනික කාරණාව තමයි මේ මෙතන තියෙන පොඩිම plan එක විසිටර්ස්ලා 15000ක් එනවා කියලා කියනවා. 15000ක් දෙනවා කියනවා මාසෙකට. ඉතින් ඒත් ඇති අපිට දවසකට විසිටර්ස්ලා ඒගොල්ලෝ දෙනවා කියනවා. විසිටර්ස්ලා 500ක්. එතකොට මාසෙකට මේකට වියදම් වෙන්නේ $15යි. දෙයක් කරගන්න නම් දෙයක් දෙන්න වෙනවා. ඒ වගේම YouTube නාලිකාවක link එකක් share කරොත් අපිට සාමාන්‍ය US audience එකක් ඇවිල්ලා අපේ videos බලලා තිබ්බොත් එහෙම අර revenue එකේ එන revenue එකේ ප්‍රමාණය වැඩි වෙනවා සහ ඒ අපිට දෙන RPM එක නිසා ඉතින් අපිට ඒ ගැන මම කතා කරලා තියෙනවා CPR එක RPM එක ඒ පිළිබඳව කතා කරලා තියෙනවා මම කලින් වීඩියෝ වල. audience එකක් අපේ YouTube channel එකට ඇවිල්ලා අපේ videos බැලුවොත් එතකොට revenue එක වැඩි වෙනවා. එතකොට අපිට ඒ වැඩි වෙන මුදලත් එක්ක අපිට ප්‍රශ්නයක් නැති වෙනවා. මෙන්න මේ $15ක් අපිට වියදම් කරාට යම් කිසි බිස්නස් එකක් ඔයාලා ආරම්භ කරාට පස්සේ බිස්නස් එක මේන්ටේන් කරගෙන යන්න වියදමක් කරන්න වෙනවා වගේම ඒ කියන්නේ ඒකට පිරිවැයක් ඔයාලා දරන්න සිද්ධ වෙනවා වගේම ලයිට් බිල් වතුර බිල් ඒ වගේ පිරිවැයක් දරන්න වෙනවා වගේ මේ වගේ දේවල් වලට ඔන්ලයින් දෙයක් කරනවා කියන්නේ ටෝටලිම ෆ්‍රී යනවට වැඩිය මේ වගේ දෙයකින් සපෝට් එකක් ගන්නවා කියන්නේ ඔයාලට no issue ගේමක් ගහ ගන්න පුළුවන්. හරි. දැන් මේක කරන්න තියෙන හරිම සරලයි. step by step මේකෙන් automatically පෙන්නනවා. එහෙම නැත්නම් ඔයාලට වීඩියෝ එකක් තියෙනවා මෙතනින් බලන්නත් පුළුවන්. සරලයි. මෙතෙන්ට එන්න පල්ලෙහාටම ආවට පස්සේ ඔයා කැමති පැකේජ් එකක් උඩ මේ විදිහට start trial දෙනවා මම පොඩි මේකෙන්. මෙතන ඔයාගේ වෙබ්සයිට් එක එහෙම නැත්නම් බ්ලොග් සයිට් එක එහෙම නැත්නම් ඔයාගේ YouTube channel එකේ link එක එහෙම නැත්නම් affiliate link එක ඔයා මෙතන ගෙනල්ලා paste කරන්න. ඔයාගේ වැඩ කරන email address එක මෙතන දෙන්න. ඔයාගේ first name ඒ වගේම last name මේ දෙක දෙන්න. චුට්ටක් ස්ක්‍රෝල් කරන පල්ලට. ඔයාගේ location එක ඔයාට කියනවා ලොකේෂන් එකක් ටාගට් ඔඩියන්ස් එකක් ඔයාලට තියෙනවා නම් මම US එකට පෙන්වන්න ඕනේ මම මේකට UK වලට පෙන්වන්න මට මේක කැනඩා වලට පෙන්වන්න ඕනේ මේ විදිහට ඔයාලට ටාගට් ඔඩියන්ස් එකක් තියෙනවා නම් ඔයාලට ටාගට් ඔඩියන්ස් එකක් දානවා නම් පුළුවන් ප්‍රශ්නයක් නැතුව මෙතෙන්ට කළා මේ අහවල් තැනට තමයි දාන්න ඕනේ කියලා මේ ඇමරිකන් මේ විදිහට ඔයාලට ටාගට් ඔඩියන්ස් එකක් මෙතනින් ගන්න පුළුවන්. ඒ වගේම වර්ල්ඩ් වයිඩ් තිබ්බම මුළු ලෝක පුරාවටම මේකේ ඔඩියන්ස් එක ඔයාලන්ට ගන්න පුළුවන්. රයිට්. පල්ලට යමු. ඩිවයිස් එක ඔයාගේ මොන ඩිවයිස් එකකටද දැන් අපි දාමු ඕල් ඩිවයිස් කියලා. ඒ වගේම මේකට කූපන් එකක් හැටියට අපිට කූපන් එකක් හම්බ වෙනවා start free trial. දවස් 5ක කූපන් එක හම්බ වෙන්නේ මේකට. ඒ වගේම අපිට මේකට skip free trial දෙන්න එපා. skip කරොත් ඔයාලට free trial එක නැති වෙනවා. ඔයා register වෙනවත් එක්කම මුදල් ගෙවිගෙන කියන්නේ register වෙච්ච දවසින් ඉඳන්ම මුදල් ගෙවිගෙන යන්නේ. එතකොට මෙතන track to visit to Google Analyze පිළිබඳව මම කතා කරලා තියෙනවා මගේ blog site වල blog site video දෙකක් දාලා තිනවා Google එකෙන් සල්ලි හොයමු කියලා. ඒ වීඩියෝ දෙකේ Google Analyze ටික පිළිබඳව කතා කරලා තිනවා. ඒක no issue.
දෙකට I agree terms and condition මේ simpletraffic.co මේ site එකට simpletraffic.co මේ site එකේ terms and condition වලට අපි එකඟ වෙන්න ඕන නිසා අපි ඒක බටන් එක ක්ලික් කරලා මෙතනින් continue subscription දෙනවා මම මේ දේ සිද්ධ වෙන්නේ නැති හේතුව මේ මම සම්පූර්ණ විස්තර ෆිල් කරලා නැති හින්දා right ඔයගලන්ට මේක බලා ගන්න පුළුවන් හරිම easy මොකක් හරි ප්‍රශ්නයක් ආවොත් description එකේ මම දාලා තියෙනවා තව link එකක් ඒක මගේ blog site එකට එන්න blog site එකට වෙලා මාව සම්බන්ධ කරගන්න සරලයි මම පෙන්නන්නම් ඔයාලට මාව contact කරගන්න my website එකට ආවට පස්සේ Instagram එකට එන්න Instagram එකට ඇවිල්ලා message එකක් දාන්න personally ඕන දෙයකට උදව් කරනවා මම ඒ නිසා Instagram එකට ඇවිල්ලා අහන්න ඕන ප්‍රශ්නයක් මම ඔයගලන්ට උදව් කරනවා හරි එහෙනම් අලුත් වීඩියෝ එකකින් ආයෙත් අපි හම්බෙමු එහෙනම් ඉස්සෙල්ලා මේ ටෙක් subscribe කරන්න අමතක කරන්න එපා ඒ වගේම bell icon call කරගන්න මතක තුන් මන් දාන හැම වීඩියෝ එකක්ම නරඹන්න bell icon call කරගෙන තියනොත් වටිනවා හරි එහෙනම් පුදුසන්නය ඔයගලන්ට ජය වේවා ආයුබෝවන් හැමෝටම